Hello everyone. අද මම ඕගොල්ලන්ට අරගෙන ආපු පාඩම තමයි going to. මොකද මේ going to කියන්නේ? going to කියන්නේ අපි මොකක් හරි දෙයක් කරන්නයි යන්නේ කියලා කියන්න භාවිතා කරන පදය. ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ going to වලින් අපි වාක්‍යයක් ගොඩනගා ගද්දී අපි මුලින්ම කරන්න ඕනේ කවුද මේ වාක්‍යයේ කර්තෘ කියලා කියන එක. උදාහරණයක් විදිහට මම බත් උයන්නයි යන්නේ. එහෙනම් මේ වාක්‍යයේ ක්‍රියාව කරන කෙනා. එහෙම නැත්නම් කර්තෘ තමයි මම. දෙවෙනියට අපි ලියන්න ඕනේ අනිවාර්යයෙන්ම am is are කියන be verb තුනේ එකක්. එතකොට am කියන be verb එක අපි පාවිච්චි කරන්නේ කර්තෘ මම නම්. ඒ කියන්නේ I සමග පමණයි අපි am භාවිතා කරන්නේ. ඒ වගේම තමයි අපි මේ ක්‍රියාව කරන්න යන කර්තෘ ඒක වචනයි නම් අපි එයා සමග භාවිතා කරන be verb එක වන්නේ is. ඒ වගේම අපේ මේ ක්‍රියාව කරන්න යන කර්තෘ බහුවචනයි නම්. ඒ කියන්නේ own බත් උයන්නයි යන්නේ. කියන්නේ own කියන්නේ බහුවචනයක් පිරිස වැඩි. ඉතින් ඒ වගේ බහුවචන සමග අපි භාවිතා කරන්නේ ආ කියන be verb එක. be verb එකෙන් පස්සේ අනිවාර්යෙන්ම අපි going to කියලා භාවිතා කරන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්න යන ක්‍රියාව ලියන්න ඕනේ. එහෙම නැත්නම් කියන්න ඕනේ. උදාහරණයක් විදිහට මම උයන්නයි යන්නේ. එතකොට මේකේ තියෙන ක්‍රියාව තමයි උයනවා කියන එක. ඒ කියන්නේ කරන දේ තමයි උයනවා කියන එක. ඒ කියන්නේ going to වලින් පස්සේ අනිවාර්යෙන්ම එන්න ඕනේ උයනවට කියන්නේ cook කියලා ඒ cook කියන verb එක. ඊට අමතරව වාක්‍යයේ යම්කිසි දෙයක් අන්තර්ගත වෙනවා නම් අපිට පුළුවන් verb එකෙන් පස්සේ ඒගොල්ලන්ව යොදන්න. උදාහරණයක් විදිහට මම රූපවාහිනිය නරඹන්නයි යන්නේ. එතකොට කවුද මේකේ කර්තෘ? මම. I සමග අපි භාවිතා කරන be verb එක තමයි am. ඊළඟට යන්නේ going to මොකක් කරන්නද යන්නේ? verb එක watch. ඉතිරිය ටෙලිවිෂන්. I am going to watch television. මම යන්නේ රූපවාහිනිය නරඹන්න. එහෙම නැත්නම් මම රූපවාහිනිය නරඹන්න යන්නේ කියලා තමයි අපි එකෙන් කියන්නේ. තව උදාහරණයක් බලපුවාම ඇය ගීතයක් ගයන්නයි යන්නේ. ඉතින් මේ වාක්‍යයේ කර්තෘ ඇය. ඇයට කියන්නේ අපි she කියලා. එතකොට ඇය ගත්තාම ඒක වචනයක්. ඒක වචන සමග අපි භාවිතා කරන්නේ is කියන be verb එක. She is අනිවාර්යෙන්ම අපි යන්නේ කියන්න going to දාන්න ඕනේ. She is going to. ඊළඟට අපි verb එක කියන්න ඕනේ sing. ඒ කියන්නේ ගයන්න. sing. මොකක් ගයන්නද? a song. අපි බලමු තව උදාහරණයක්. own cricket සෙල්ලම් කරන්නයි යන්නේ. own කියන්නේ they. මේ they කියන්නේ බහුවචනයක්. එතකොට මේ බහුවචන සමග අපි භාවිතා කරන be verb එක වන්නේ are. they are අනිවාර්යෙන්ම අපි going to කියන්න ඕනේ. ඊළඟට සෙල්ලම් කරන්න play. they are going to play මොනවද? cricket. they are going to play cricket. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේ going to භාවිතා කරලා අපි යම්කිසි දෙයක් කරන්නයි යන්නේ කියලා කතා කරන්න. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් ඕගොල්ලන්ට පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඕගොල්ලෝ අද මගේ මේ වීඩියෝ එකට කැමති නම් ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න සහ ඔයාගේ යාළුවෝ අතර share කරගන්න. ඉතින් ආයෙත් මම වීඩියෝ එකක් අරගෙන එන්නම්. Have a great day.